ආයිබෝවන් දරුවනේ අපි දැන් බලමු කලිසමේ පිටිපස සාක්කුව කොහොමද මහගන්නේ කියලා. දැන් අපි කලිසමක් කැපුවාම අපි පිටිපස කලිසමේ මේ පිටිපස පළුවේ මේ විදිහට ඩාට් එකක් එනවා. අපි මේක ඩාට් එක කියලා හිතමු. ඩාට් එක ඒක වුණොත් ඩාට් එක දෙපැත්තට තමයි අපි සාක්කුව ලකුණු කරන්නේ. සාමාන්‍ය වැඩිහිටි කෙනෙකුගේ නම් ඩාට් එක දෙපැත්තට අඟල් 2.5 අඟල් 5ක් තමයි සාක්කුවේ දිග ගන්නෙ. පොඩි කෙනෙක්ගේ එයාට අවශ්‍ය ප්‍රමාණයට අපිට සාක්කුවේ පළල ගන්න පුළුවන්. එතකොට දැන් මේ විදිහට ඩාට් එක තියෙනවා. ඩාට් එකෙන් දෙපැත්තට අපිට අවශ්‍ය සාක්කුවේ පළල දෙපැත්තට ලකුණු කරනවා. පහළට ලකුණු කරන්නේ අඟල් භාගයයි. මේ විදිහට කොටුවක් ඇඳගෙන ඒක හරියටම දෙකට වෙන් කර ගන්නවා. ඒ කියන්නේ අඟල් කාල එන විදිහට. ඊට පස්සේ කෙලවර මෙන්න මේ විදිහේ හැඩයකට ඇඳ ගන්න. ඊට පස්සේ අපිට තව මේ වගේ රෙදි කොටස් දෙකක් ඕන වෙනවා. මේ රෙදි කොටස් දෙක මෙන්න මේ විදිහට සාක්කුවේ පළල ගන්නට ලකුණු කරගෙන මේ විදිහට ඉරක් ඇඳගන්න. ඒකට ඔයාලට මහන්න ලීසි. ඒකට මේක මේ කෙලින් මෙහෙම තියාගෙන ඒ වගේම තව රෙදි කොටසක් අරන් ඒකත් උඩ මේ විදිහට තියාගෙන අපි මේක වට මේ දෙපැත්ත මහන්නේ අපි මෙතන ඉඳලා මෙතෙන්ඩයි මෙහෙමක් දාන්න. ඒකට මේ තියාගත්ත රෙදි කොටස මේ සාක්කුවේ ගානටම තමයි මම ඇඳලා තියෙන්නේ. ඒක තමයි අපි හරියටම මේ සාක්කුවේ මැද රේඛාවකින් මේ විදිහට තියාගන්නවා. මේකත් මේ විදිහට මෙතනින් තියාගෙන අපි මේ දෙපැත්තේ රේඛා දෙක මුලින්ම මහනවා. මේ විදිහට අපි මේ රේඛා දෙක මහගෙන ඊට පස්සේ අපි මේ ඇඳගත්ත මැද රේඛාව කපන්න ඕන. මුලින්ම මේක දෙකට මේ විදිහට දිගහැරලා මෙහෙම දෙකට නමලා ඉස්සරහට කට් එකක් දාගන්න. මේ විදිහට ඊට පස්සේ මේ රේඛාව දිගේ මෙතෙන් කැපුවා. ඊට පස්සේ මේ ඉරයි මේකයි කැපුවා. ඒ වගේම අනිත් පැත්තත් කපා ගන්නවා. මෙතෙන් කැපුවා. මෙහෙට මෙතෙන්. දැන් ඊට පස්සේ අපි මේ රෙදි කොටස් දෙකම මෙතනින් ඇතුළට දාලා හොඳ පිටපැත්තට හරව ගන්න. මේ විදිහට දැන් අපි මහපු එක මේ පැත්තට හරවගත්තා. හරවගෙන මෙන්න මේ විදිහට නවා ගන්න. එතකොට මේ පැත්ත තිබිච්ච එක තමයි හැරෙන්නේ. එතකොට ඔයාලා මේ කැපුව ත්‍රිකෝණ දෙක තියෙනවා මේ විදිහට. මේ ත්‍රිකෝණාකාර රෙදි කොටස් දෙක මෙතනින් ඇතුළට දාන්න. මේ පැත්තෙමුත් මේ විදිහට ඇතුළට දාන්න. එතකොට අපිට මේ විදිහට සාක්කුව හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ වටටම මැහුමක් ගහගෙන යනවා. මෙන්න මේ විදිහට මේ වටටම මැහුමක් ගහගෙන යනවා. ඊට පස්සේ අපිට තව අවශ්‍ය වෙනවා මේ වගේ සාක්කු රෙදි කොටසක් එකෙත්. මේ සාක්කු රෙදි කොටසේ පළල අපි ගන්නෙ මේ සාක්කුවේ පළලට වඩා අඟල් 2ක් වැඩියෙන්. සාක්කුවේ පළල අඟල් 4යි නම් සාක්කු රෙදි කොටසේ පළල ගන්න අපි අඟල් 6ක්. ඊට පස්සේ සාක්කු රෙදි කොටසේ උස මේ සාක්කු රෙදි කොටසේ උස අපි මහන කලිසම අනුව උස වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් අඟල් 14 ලොකු කෙනෙකුගේ නම් අඟල් 14ක් 15ක් වගේ වුණාම ඇති. පොඩි කෙනෙකුගේ නම් එයාගේ කලිසමේ උස විදිහට ඒක වෙනස් වෙනවා. දැන් අපි මේ මහගත්ත සාක්කුවේ මේ පිටිපස්සේ මේ රෙදි කොටස මෝට්ටු කරනවා. මේ රෙදි කොටස මේකට මේ විදිහට මෝට්ටු කරනවා. මේ විදිහට සාක්කුව රෙදි කොටස මෝට්ටු කරලා මේක අපි මේ විදිහට නවලා උඩට ගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති ටිකක් මෙතනින් සාක්කුව ඇරුණාම සාක්කුවට මේ විදිහට ඇරෙනකොට අපි දාපු වෙනස් පාටක රෙදි කොටස තමයි පේන්නේ. ඒක නිසා අපි කරන්නේ මෙහෙම රෙදි කොටස නැවුවට පස්සේ මෙතන පොඩි මාක් එකක් දාගෙන මෙහෙම අපි කලිසම් රෙදි පාටම රෙදි කොටස මෙතෙන්ද මේ විදිහට අල්ලනවා. මෙතනින් මේ විදිහට මෙතනින් මෙහෙමුවක් ගන්නවා. මේ පැත්තෙමුත් මේ විදිහට මෙහෙමුවක් ගහලා අපි මේ මෙහෙම ගහන්නේ මේ උඩටයි මෙතෙන්දයි විතරයි. එතකොට සාක්කුව මේ විදිහට නැවුනහම මෙතනින් සාක්කුව අත දාද්දි පේන්නේ කලිසම් රෙද්දේ පාටමයි. ඒක නිසා අපි මේ විදිහට අවශ්‍ය තැන මාක් කරගෙන මේ විදිහට රෙදි කොටසක් අල්ලගන්නවා. දැන් එතකොට මේ විදිහට අල්ලගත්තාම අපි සාක්කුව මේ විදිහට නවන්නේ. දැන් නැවුවාම ඔයාලට පේනවා සාක්කු රෙදි කොටස නෙවෙයි පේන්නේ අපි අල්ලපු රෙදි කොටස. ඊට පස්සේ අපි කරන්නේ මේ පැත්තෙන් අපිට ඕන විදිහට අපිට අවශ්‍ය සාක්කු හැඩේ කපා ගන්න ඕනේ. දැන් අපි මේ මහගත්ත එක මේ විදිහට දෙකර නවන්න.
මේ විදිහට දෙකට නවලා මේ කෙළවර විතරක් මේ විදිහට රවුම් කරන්න. මේ විදිහට රවුම් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට සාක්කුවක් ඇත්තේ. ඒක මේක වටට අපි මැහුමක් ගහගෙන යනවා. මැහුමක් ගහගෙන ගියාම මේ විදිහට පිටිපස්සේ සාක්කුව අපිට හදා ගන්න පුළුවන්. මේ විදිහට තමයි කලිසමේ පිටිපස්ස සාක්කුව අපි මහගන්නේ.